හැමදාම ඇකවුන්ට් එකට ගිහිල්ලා මම බලනවා මගේ වීඩියෝ එක අප්ලෝඩ් කරලාද කියලා. ඉතින් ශලනී පරක්කු වුණ එකට සමා වෙන්න. ඉතින් ඔන්න අද නම් දකීවි ශලනී ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා තියෙනවා. ශලනී අපෙන් ඉල්ලුවේ ස්කූප් දෙකක් ඔනමන්ට් තව මදි කියලා හිතිලා වෙනදා වගේම මම ඔන්න මං ගානෙත් අයිටම්ස් ටිකක් ඇඩ් කරා. එහෙනම් බලමු ශලනිට මොනවද ඇඩ් වෙලා තියෙන ලකී අයිටම් කියලා. සුපුරුදු පරිදි ගර්ල්ස්ලාගේ ෆේවරිට්ම අයිටම් එක හෑන්ඩ් ක්‍රීම් එක ඔන්න ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්ස් එකෙන් එකතු කළා මම. මැජික් ලිප්ස්ටික් එකයි මෙන්න මේ කියුට්ම කියුට් මම ආසම බ්‍රේස්ලට් එක ඇඩ් වෙලා තියෙනවා. ඒක මම බ්ලූ කලර් එකෙන් එකතු කළා. මෙතන තියෙන මම ආසම ඕනමන්ට් එක ලබූබූ. ඉතින් ඔයාගේ අයිතිකාරයා කවුද? මේ තියෙන්නේ කොම්බ් එකක් තමයි ඇඩ් වෙලා තියෙන්නේ ශලනි ඔන්න. ඒකත් පින්ක් කලර් එකෙන්ම එකතු කරලා ඊළඟට මම කම්පැක්ට් පවුඩර් එකකුත් මෙන්න මේ විදියට එකතු කළා. ස්ටෝර් එකට ළඟදී එකතු වුණ කියුට්ම කියුට් මේ පෙන් එක ඇඩ් වෙලා තියෙනවා. ස්ටේෂනරි අයිටම් හොයන කෙනෙක් නම් ඔයා මේ පෙන් එකට ගොඩක් කැමති වෙයි. ෆේස් ෂීට් මාස්ක් දෙකක් ඇඩ් වෙලා තියෙනවා ශලනි ඔයාට. ඒක මම බ්ලූබෙරි ඇලෝවේරා කියන ෆ්ලේවර්ස් දෙකෙන් එක ගාන එකතු කළා. නේල් පොලිෂ් රිමූවර් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. නේල් පොලිෂ් නැතුව මේක විතරක් මොකටද? නැහැ නැහැ ශලනි ඔන්න නේල් පොලිෂ් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. රස බල බල ඔයාට හම්බුණ අයිටම්ස් මොනවද කියලා බලන්න ඔන්න චොකලට් එකයි ටොෆී එකයි ඇඩ් වෙලා තියෙනවා. නේල්ස් ටිකේ ෂේප් එක හදාගෙන නේල්ස් ටික ලස්සනට තියාගන්න ඔන්න නේල් ෆයිල් ස්ටික් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. නිතරම මේකප් යූස් කරන කෙනෙක් නම් ඔන්න ඔයාට පවුඩර් බ්ලෙන්ඩින් ස්පොන්ජ් දෙකක්ම ඇඩ් වෙලා තියෙනවා. පොකට් ටිෂු පැකට් එකයි ෆේස් මාස්ක් දෙකයි කොලජන් ෆ්ලේවර්ස් එකෙන් ස්ලීපින් මාස්ක් එකයි ඔයාට ඇඩ් වෙලා තියෙනවා. අයි මාස්ක් එකයි මිනි බෝල්ස් දෙකයි මිනි ක්ලිප්ස් හතරයි ස්ක්‍රංචි තුනකුයි ඇඩ් වෙලා තියෙනවා ශලනි. හම්බුණ අයිටම් ටිකට ඒ වගේ කලර්ස් වලට එහෙම ශලනි කැමති ඇති කියලා හිතනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ශලනිගේ ඕඩර් එක කියුට් කියුට් අයිටම්ස් වලින් ප්ලේස් වුණේ. ඕඩර්ස් දෙන අය එක දිගට කෝල් ගන්න එපා. මොකද මම සමහර වෙලාවට වීඩියෝස් කරන ගමන් ඉන්න අවස්ථා තියෙනවා. ඉතින් ඔයාලා මැසේජ් එකක් දාලා මම ඔයාලට රිප්ලයි එකක් දෙනකන් බලාගෙන ඉන්න මං ඉක්මනටම හැමෝටම රිප්ලයි කරනවා. එහෙනම් ඉතින් අනිත් අයගේ වීඩියෝස් ටිකත් ඉක්මනට ඉක්මනට පිළිවෙලට අප්ලෝඩ් කරගෙන එමු. ගිහින් එන්නම්. බයි බයි..